ඔබට මතක ඇති අපි මීට කලින් පාඩම්වලදී ඉගෙන ගත්ත මොන ආකාරයෙන්ද Adobe Premiere Pro CC 2018 ඇප්ලිකේෂන් එක තුළ අලුතින් Premiere Pro project එකක් නිර්මාණය කරගන්න කියලා. ඒ වගේම project එක නිර්මාණය කරගෙන අපි program එකේ interface එක පිළිබඳවත් යම් අවබෝධයක් ලබා ගත්තා. මෙම පාඩම තුළදී අපි බලාපොරොත්තු වෙනවා අපි නිර්මාණය කරගත් එම project එකට media files import කර ගැනීම සිදු කරන්නේ මොන ආකාරයෙන්ද කියලා ඉගෙන ගන්නට. මුලින් අපි තේරුම් ගන්නට අවශ්‍යයි මොනවද මේ media files කියන්නේ කියලා. සාමාන්‍යයෙන් ඔබ Adobe Premiere Pro application එක තුළ යම් නිර්මාණයක් සිදු කරද්දී එයින් අදහස් කරන්නේ ඔබ video editing project එකක් නිර්මාණය කරද්දී ඒ සඳහා ඔබට අවශ්‍ය කරන විවිධ files තිබෙනවා. ඔබට එහිදී වීඩියෝ ක්ලිප්ස් භාවිතා කරන්නට සිදුවේවි. ඒ වගේම ඔඩියෝ ක්ලිප්ස් භාවිතා කරන්නට සිදුවේවි. සහ ඔබට අවශ්‍ය වේවි ඇතැම් අවස්ථාවලදී ඉමේජස් භාවිතා කරන්නට. ඉතින් මේ සෑම දෙයක්ම අපි හඳුන්වන්නේ media files වශයෙන්. යම් ප්‍රොජෙක්ට් එකක් නිර්මාණය කර ගැනීම සඳහා ඊට සුදුසු සහ ගැළපෙන media files තිබීම ඉතාමත්ම අවශ්‍යයි. එම නිසා නිවැරදි ආකාරයට ඔබගේ ප්‍රොජෙක්ට් එක සඳහා අවශ්‍ය කරන media files ටික Adobe Premiere Pro application එක තුළට ඇතුළත් කර ගැනීම ඉතාමත්ම වැදගත්. ඉතින් ඒ පිළිබඳව තමයි අපි මෙම පාඩම තුළදී ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙන්නේ. මේදී ඔබට පෙනෙනවා ඇති start screen එක තුළ අපි මීට ඉහතදී සකස් කරගත්ත welcome_project කියන Adobe Premiere Pro project එක අන්තර්ගත වෙනවා. මම මේ මත ක්ලික් කරන්නම් මෙම ප්‍රොජෙක්ට් එක Premiere Pro application එක තුළ විවෘත කරගන්නට. දැන් ඔබට පෙනෙනවා ඇති එම welcome_project කියන Adobe Premiere Pro project එක මම විවෘත කරගත්තා. දැන් මට අවශ්‍යයි මෙම ප්‍රොජෙක්ට් එක තුළට media files ඇතුළත් කරගන්නට. ඒ සඳහා අපි භාවිතා කරන්නේ project panel එක. ඔබට පෙනෙනවා ඇති දැනටමත් project panel එක select වෙලා තිබෙනවා. සාමාන්‍යයෙන් පැනල් එකක් සිලෙක්ට් වුණාම ඔබට පැනල් එකේ බෝඩ් එක මේ වගේ නිල් පැහැයෙන් දැක ගන්නට පුළුවන්. දැන් මට අවශ්‍යයි මෙම පැනල් එක තුලට media files ඇතුළත් කරන්නට. project panel එකට media files ඇතුළත් කරන්නට හැකි ක්‍රම කීපයක් තියෙනවා. ඉන් එකක් තමයි ඔබට හැකියාව තියෙනවා මෙන්න මේ import media to start කියන මෙන්න මේ කොටස මත ඩබල් ක්ලික් කරන්නට. එවිට මේ ආකාරයට ඔබට media files import කර ගැනීම සඳහා import dialog box එක ලැබෙනවා. dialog box එක භාවිතා කරලා ඔබට අවශ්‍ය කරන media file එක select කරන්නට පුළුවන්. දැන් මෙහිදී ඔබට පේනවා ඇති මම විවෘත කරගෙන තිබෙනවා documents folder එක තුල තිබෙන clips කියන folder එක. ඒ තුල මෙන්න මේ ආකාරයේ video clips කීපයක් අන්තර්ගත වෙනවා. ඉතින් මට අවශ්‍ය කරන video clip එක select කරලා open button එක මත click කරන්නට පුළුවන්. ඒ අදාළ media file එක project panel එක තුළට import කරගන්නට. ඒ වගේම ඔබට අවශ්‍ය නම් පුළුවන් මෙහිදී file menu එක භාවිතා කරන්නට. මෙහිදී ඔබ file menu එක මත click කරලා එයින් තෝරාගත්තොත් import command එක නැවතත් ඔබට ලැබෙන්නේ import dialog box එක. මෙහිදී ඔබට අවශ්‍ය කරන media file එක තෝරා ගන්නට පුළුවන්. ඒ වගේම ඔබට හැකියාව තියෙනවා මෙම project panel එකේ මේ මැද කොටසේ right click කරලා එයින් select කරන්නට import. එවිටත් ඔබට පේනවා ඇති ඔබට import dialog box එක ලැබෙනවා. දැන් අපි මෙහිදී එක් media file එකක් පමණක් select කරගනිමු. මම මෙහිදී තෝරා ගන්නවා busy street කියන මෙන්න මේ media file එක. ඉන්පසුව මම open button එක මත click කරනවා. දැන් ඔබට පේනවා ඇති media file එක project panel එක තුළට ඇතුළත් වුණා. media file එක project panel එකට ඇතුළත් වුණාට පස්සේ ඔබට දැනගන්නට පුළුවන් media file එකේ නම ඒ වගේම මේ ඔබ දකින්නේ එහි duration එක. කොපමණ තප්පර සංඛ්‍යාවක් සහ frame සංඛ්‍යාවක් මෙම media file එකේ අන්තර්ගත වෙනවද කියන එක ඔබට පැහැදිලි කර ගන්නට පුළුවන්. ඒ වගේම media file එකේ preview එකක් ඔබට මෙන්න මේ ස්ථානයේදී දැක ගන්නට ලැබෙනවා. මේදී project panel එක තුළ media file එක පෙනෙන ආකාරය අපිට වෙනස් කරන්නට පුළුවන්. අවශ්‍ය නම් අපට මෙය මෙන්න මේ list view එකට වෙනස් කරන්නට පුළුවන්.
අපිට පේන ඇති මම මෙන්න මේ icon එක මත ක්ලික් කරනවා. එවිට මට ලැබෙන්නේ මෙන්න මේ list view එක. list view එකේදී අපිට media file එකේ preview එකක් හෝ icon එකක් දකින්නට ලැබෙන්නේ නැහැ. නමුත් media file එක පිළිබඳව අවශ්‍ය කරන විස්තර අපිට මෙන්න මේ කොටසේ දැක ගන්නට පුළුවන්. ඒ වගේම තමයි මෙහිදී අපිට ලැබෙන icon එක තියා හොඳින් නිරීක්ෂණය කරොත් ඔබට පේනවා ඇති මේ icon එකේ වීඩියෝ සහ ඕඩියෝ කියන දෙවර්ගයේම ඇති බව icon එකෙන් පෙන්වුම් කරනවා. ඒ වගේම මම මේ icon එක මතට mouse pointer එක ගෙන යද්දී මෙම media file එක පිළිබඳ තවදුරටත් විස්තර අපිට බලා ගන්නට පුළුවන් මේ ආකාරයෙන්. ඔබට පේනවා ඇති ෆයිල් එකේ නම, ඒ වගේම එහි resolution එක, duration එක, frame rate එක, audio frequency එහෙම නැත්නම් audio එකේ quality එක මොන ආකාරයෙන්ද තියෙන්නේ කියන වගේ විස්තර අපිට මෙහිදී බලා ගන්නට පුළුවන්. මම නැවතත් මේ වෙනස් කරන්න මෙන්න මේ icon view එකට මම ඒ මත ක්ලික් කරනවා මේ ආකාරයෙන්. මේදී ඔබට icon එකේ ප්‍රමාණය අඩු වැඩි කරන්නට පුළුවන් මෙන්න මේ slide එක මේ ආකාරයට ගෙන යාමෙන්. ඔබට පේනවා ඇති slide එක මම මේ විදිහට දකුණු පසට ගමන් කරද්දී icons වල ප්‍රමාණය විශාල වෙනවා. ඒ වගේම icons වල ප්‍රමාණය මට කුඩා කරන්නට පුළුවන් slide එක මේ ආකාරයට වම් පසට ගෙන යාමෙන්. ඒ වගේම project panel එක තුල ඔබ icon view එක භාවිතා කරද්දී මේ ආකාරයෙන් mouse point එක ඔබ icon එකක් මතට media file එකේ icon එක මතට hover කරොත් මේ ආකාරයට ඔබට දැක ගන්නට පුළුවන් hover scrub කියන feature එක. මේදී සිද්ධ වන්නේ ඔබ mouse pointer මේ විදිහට ගෙන යද්දී ඒ අදාළ media file එකේ preview එකක් ඔබට දැක ගන්නට පුළුවන්. ඔබට පේනවා ඇති ඒ video file එකේ preview එකක් අපට මේ mouse pointer එක ගෙන යෑමේදී දැක ගන්නට පුළුවන්. මේ අපි හඳුන්වන්නේ hover scrub වශයෙන්. ඇතැම් අවස්ථාවලදී ඔබ Premiere Pro project එක තුළට import කරගත් media files ඔබට තවදුරටත් ඒ සඳහා අවශ්‍ය නොවන්නට පුළුවන්. එවැනි අවස්ථාවකදී අවශ්‍ය නොවන media files project panel එක තුළ තබා ගැනීම අනවශ්‍ය දෙයක්. ඒ නිසා එවැනි අවස්ථාවකදී ඔබට හැකියාව තියෙනවා media files ඉවත් කරගන්නට ඔබ තවදුරටත් ඒවා භාවිතා නොකරනවා. මේදී ඔබ සිදු කරන්නට අවශ්‍ය වෙන්නේ අදාළ media file එක select කරලා ඔබට හැකියාව තියෙනවා මෙන්න මේ පහළ panel එකේ පහළ තිබෙන clear button එක මත click කරන්නට. එසේ නොමැතිනම් ඔබ media file එක මත right click කරලා එයින් ඔබට තෝරා ගන්නට පුළුවන් මෙන්න මේ clear කියන command එක. එවිට ඔබට media file එක project panel එකෙන් ඉවත් කර ගන්නට පුළුවන්. සාමාන්‍යයෙන් අපි පරිගණකය තුළ මෙම media files ගබඩා කරලා තියාගන්නේ folders තුළ. එය වඩාත් පහසු වෙනවා නිවැරදිව සහ අපගේ media files කළමනාකරණය කර ගැනීම සඳහා. යම් අවස්ථාවකදී ඔබට අවශ්‍ය වුණොත් යම් folder එකක් තුළ තිබෙන සියලුම media files ටික Premiere Pro project එක තුළට ඇතුළත් කරගන්නට එහෙම නැත්නම් import කරගන්නට අපි බලමු මොන ආකාරයෙන්ද එය සිදු කරගන්නේ කියලා. මේ සඳහා සාමාන්‍ය පරිදි ඔබ import command එක භාවිත කරන්නට අවශ්‍යයි. මම මෙහිදී double click කරන්නම් project panel එක තුළ මේ ආකාරයෙන්. දැන් ඔබට පේනවා ඇති මේ තිබෙන්නේ එක් files. මට අවශ්‍යයි සම්පූර්ණ folder එකම මේ media files තිබෙන සම්පූර්ණ folder එකම import කරගන්නට. ඒ සඳහා මම documents folder එක තුළට යනවා. මෙහි තමයි ඔබට පේනවා ඇති clips කියන folder එක අන්තර්ගත වෙන්නේ. මම මේ clips කියන folder එක select කරලා පහලින් ඔබට පේනවා ඇති dialog box එකේ buttons දෙකක් තියෙනවා. එකක් තමයි open button එක මත click කරොත් මේ folder එක open වෙනවා. පහළ තිබෙන import folder කියන button එක මත click කරොත් මෙම folder එක import වෙනවා. සම්පූර්ණයෙන්ම මේ folder එක සහ මෙහි අන්තර්ගතය තමයි Adobe Premiere Pro project එක තුළට import වීම සිද්ධ වෙන්නේ. ඉතින් අපි මේ button එක මත click කරනවා. දැන් ඔබට පේනවා ඇති Adobe Premiere Pro ඒ අදාළ folder එක සම්පූර්ණයෙන්ම එහි ඇති media file සමග import කිරීමක් සිදු කරා. මේදී ඔබ තේරුම් ගත යුතු ඉතාම වැදගත් දෙයක් තිබෙනවා. ඒ තමයි මේ ආකාරයට project එක තුළට media files import කරගත්තට මෙම media files project එක තුළට ඇතුළත් කර ගැනීමක් සිදු කරන්නේ නැහැ. මෙහිදී සිද්ධ වන්නේ Adobe Premiere Pro application එක මගින්
ඒ අදාළ මීඩියා ෆයිල් එක සමග යම් සම්බන්ධතාවයක් ගොඩනගා ගැනීම පමණයි. සාමාන්‍ය මේ සිද්ධ වන්නේ ලින්ක් එකක් Adobe Premiere Pro application එක සහ එම මීඩියා ෆයිල් එක අතර යම් ලින්ක් එකක් නිර්මාණය කිරීමෙන්. එහිදී Adobe Premiere Pro application එක දන්නවා අදාළ මීඩියා ෆයිල් එක තියෙන්නේ කොතනද කියලා. ප්‍රොජෙක්ට් එකක් තුළට ඔබ මීඩියා ෆයිල්ස් ඇතුළත් කරගත්තට පස්සේ ඒ මීඩියා ෆයිල්ස් වල ලයිස්තුවම Adobe Premiere Pro application එකට මතක තියාගන්නට පුළුවන් ඒ මීඩියා ෆයිල්ස් තියෙන්නේ මොන ස්ථානයේද කියන එක. යම් හේකින් ඔබ මීඩියා ෆයිල්ස් ඉම්පෝර්ට් කරගත්තට පස්සේ Windows Explorer එක භාවිතා කරලා ඔබ එම මීඩියා ෆයිල්ස් වල කලින් තිබුණු ස්ථානය වෙනස් කරොත් එවැනි අවස්ථාවකදී නැවත ඔබ ප්‍රොජෙක්ට් එක විවෘත කරන අවස්ථාවේදී Adobe Premiere Pro එම අදාළ මීඩියා ෆයිල් එක සර්ච් කරන්නට ඔබට අවස්ථාව ලබා දෙනවා. මොකද එය කලින් තිබුණු ස්ථානයේ දැන් නොපවතින නිසා ඔබට සිද්ධ වෙනවා ඒ අදාළ මීඩියා ෆයිල් එක සොයලා එය සිලෙක්ට් කරගන්න. එම නිසා ඔබ මතක තබා ගත යුතුයි ප්‍රොජෙක්ට් එකක් නිර්මාණය කරද්දී මේ මීඩියා ෆයිල්ස් තිබෙන ස්ථානයන් ඒ මුල් පැවති ස්ථානයෙන්ම තිබීම ඉතාමත්ම වැදගත්. Adobe Premiere Pro project එක තුළට ඔබ media files import කරගත්තට පස්සේ අනිවාර්යෙන්ම ඔබ ඒ project එක save කරගන්නට අවශ්‍යයි. දැන් මම file menu එකට යනවා. මේදී select කරනවා save. ඔබට පේනවා ඇති project එක save වුණා. මතක තබා ගන්න Adobe Premiere Pro application එක තුළ auto save option එකක් තිබෙනවා. මේ auto save option එක පිළිබඳ විස්තර ඔබට ලබා ගන්න පුළුවන් ඔබ edit menu එකේ preferences කියන මෙන්න මේ option එකට ගියොත් එයිදී ඔබට පේනවා ඇති auto save කියන command එක. මම මේ select කරන්නම්. මෙහිදී ඔබට preferences dialog box එක ලැබෙනවා. preferences dialog box එකේ ඔබට පේනවා ඇති automatically save projects මේ ආකාරයට check කරලා එහෙම නැත්නම් select කරලා තිබෙන්නේ. එම නිසා මෙහි අපි ලබා දීලා තියෙන මිනිත්තු ප්‍රමාණයට ගැලපෙන ආකාරයට ඔබගේ projects automatically save වීමක් සිද්ධ වෙනවා. මේදී ඔබට පේනවා ඇති මෙය මිනිත්තු 15කට automatically save every 15 minutes. ඒ වගේම maximum project version 20. පහලින් තිබෙනවා save backup project to Creative Cloud. ඒ ඔබට අවශ්‍ය නම් Creative Cloud account එකක් ඔබ සතුව තියෙනවා නම් මේ check box එක select කිරීමෙන් ඔබට හැකියාව තියෙනවා ඔබ save කරන projects Creative Cloud එක තුළට save කරගන්නට. මෙහිදී සිද්ධ වන්නේ එම project files වල backup එකක් තමයි Creative Cloud එක තුළ save වීම සිද්ධ වෙන්නේ. මේදී ඔබට පේනවා ඇති අපිට මේ ආකාරයේ warning එකක් ලැබෙනවා. Saving backup projects to Creative Cloud requires a Creative Cloud file directories. Please install the Creative Cloud desktop application on your computer to enable this feature. මේ සඳහා ඔබට සිද්ධ වෙනවා Creative Cloud desktop application එක install කරන්නට පරිගණකේ මේ ආකාරයට ඔබට Creative Cloud එකට project files වල backup එකක් සෑම අවස්ථාවකදීම save කර ගැනීම සඳහා. ඒ වගේම තමයි මෙහිදී auto save option එකේ duration එක එහෙම නැත්නම් මේ time එක ඔබට අවශ්‍ය නම් වෙනස් කරන්නට පුළුවන්. යම් හේකින් ඔබ සිතනවා නම් මේ විනාඩි 5න් 5ට කරන්නට අවශ්‍යයි කියලා ඔබට මෙය විනාඩි 5න් 5ට වෙනස් කරන්නට පුළුවන්. ඒ සඳහා ඔබ කරන්න ඕනේ මෙහිදී මේ ආකාරයට 5 ඇතුළත් කිරීම. දැන් Adobe Premiere application එක ඔබගේ project එක විනාඩි 5න් 5ට automatically save කිරීමක් සිදු කරනවා. නමුත් මෙහිදී ඔබ වැදගත් දෙයක් මතක තබා ගත යුතුයි. ඒ තමයි automatically save කිරීම සඳහා Adobe Premiere Pro application එක අමතර disk space එකක් මෙහිදී භාවිතා කරනවා. ඔබට මතක ඇති අපි scratch disk settings පිළිබඳව පැහැදිලි කරගත්තා විශේෂයෙන් project එක නිර්මාණය කරන අවස්ථාවේදී. මෙහිදී ඔබ automatically save කරන කාලය අවම කිරීමෙන් වැඩි files ප්‍රමාණයක් සැකසෙන්නට ඉඩ තිබෙනවා. ඒ නිසා ඇතැම් අවස්ථාවලදී project files වල ප්‍රමාණය ඉහළ යන්නට පුළුවන්. ඒ වගේම ඒ සඳහා hard disk එකේ යම් අමතර space එකක් වයවන්නට පුළුවන්. ඒ නිසා මේ පිළිබඳව ඔබගේ අවශ්‍යතාවය පරිදි නිවැරදි අගයක් භාවිතා කිරීම ඉතාම වැදගත්. මම මෙහිදී මිනිත්තු 15 මේ ආකාරයෙන් select කරගන්න. දැන් අපි project එක save කරගෙන තියෙන්නේ. අපි බලමු project එක close කරලා නැවත විවෘත කරලා project එකට import කරගත්ත එම media files ඒ ආකාරයෙන් පවතිනවාද කියලා. මම මෙහිදී file menu එකට යනවා. select කරනවා close project.
පේන ඇති ප්‍රොජෙක්ට් එක ක්ලෝස් වුණා. මම නැවතත් ප්‍රොජෙක්ට් එක ඕපන් කරගන්නවා මේ ආකාරයෙන් ප්‍රොජෙක්ට් නේම් එක මත ක්ලික් කිරීමෙන්. ඔබට පේනවා ඇති ප්‍රොජෙක්ට් එක විවෘත වුණා. Premiere Pro ප්‍රොජෙක්ට් එක තුළට ඉම්පෝර්ට් කරගත්ත එම මීඩියා ෆයිල්ස් ඒ ආකාරයෙන්ම පවතිනවා. මේ ඔබ දකින්නේ ප්‍රොජෙක්ට් පැනල් එක තුළ තිබෙන එම බින් එක අපි මේ හඳුන්වන්නේ බින් එකක් වශයෙන්. බින් එකක් කියන්නේ සාමාන්‍යයෙන් පරිගණකයේ අපි මීඩියා ෆයිල්ස් ස්ටෝර් කරලා තියෙන ෆෝල්ඩර් එකක්. ඒ Adobe Premiere වලට අපි ඇතුළත් කරගත්තට පස්සේ අපි ඒ ෆෝල්ඩර් එකක් වශයෙන් හඳුන්වන්නේ නැහැ. අපි ඒ හඳුන්වන්නේ බින් එකක් වශයෙන්. ඔබට අවශ්‍ය නම් අමතරව බින්ස් ක්‍රියේට් කරන්නට පුළුවන්. මෙන්න මේ icon එක මත ක්ලික් කිරීමෙන් ඔබට පේනවා ඇති create a new bin. bins භාවිතා කරලා ඔබට හැකියාව තියෙනවා project panel එක තුල ඔබගේ media files අවශ්‍ය ආකාරයට කළමනාකරණය කරගන්නට. මෙම පාඩම තුළදී අපි ඉගෙන ගත්තේ Adobe Premiere Pro CC 2018 application එක තුල media files import කරගන්නේ මොන ආකාරයෙන්ද කියලා.